ආසම කෙනත් එක්ක යන්න ආසම කොහෙද? නුවර. නුවර? ඇයි නුවරට ඔය තරම් ආස? නුවර කියන්නේම මම හිතන විදියට ප්‍රියමනීය නගරයක්. සුදු පාට පිච්ච මල් පට්ටියක් අරන් මට ආස අයත් එක්ක දළදාව වඳින්න යන්න. තේ වාහනට සවන් දෙන ගමන් නුවර වැව දිහා උරහිසට බර වෙලා බලන් ඉන්න. බෝ සමිඳු අභියස මල් පුදලා මధు ආත්මෙත් එයාව උන් පතන්න. රොබ රෝසියා මල් පාවඩ උඩින් එයාගේ අතින් අල්ලන් නුවර වැව රවුම ඇවිදින්න. විටින් විට වහින ප්‍රේමයේ හිරිපොද වැස්සට තෙමෙන්න. හිරු බැහැලා යන ගොම්මන් වෙලාවට හන්තානෙ දිහා බලාගෙන ඉන්න. කඩචෝරු අරන් හැනි හැනකට එයත් එක්කම කන්න. ගස් වලින් වට වුණු පාරවල් දිගේ එයත් එක්ක ඇවිදින්න. ඒවා ඇත්තටම විඳින්න ආස හිතෙන හැඟීම්. දවසක විඳිනකන් ඉවසිල්ලක් නැති හැඟීම්. ඉතින් ඒකයි මං ආසම. දවසක එයත් එක්ක.